යකඩෝ මේක තාම නිදි නේද? ඉස්කෝලේ යන්නේ නැද්ද දන්නේ නෑ අද. උක්කු උක්කු නැගිටිනවා ඉස්කෝලේ යන්න. මොකද්ද අප්පා නිදිය ගන්නක දෙන්නකෝ. මගේ යකා උස්ස ගන්න නැතුව නැගිටිනවා ඉක්මනට. හරි හරි අප්පා මං යන්නම්. ඉතින් මූණ හෝදගෙන යනවා ඉතින් දැන්. ෂෙක් එපා වෙනවා අප්පා. මේ ඉස්කෝලේ හැදුවේ කවුද දන්නේ? ඕක අහුවුණොත් මං ගහනවා ඕකට මං. ආ අර තඩි බඩයා නේද අතන ඉන්නේ. ඒ තඩි බඩයෝ තඩි බඩයෝ. අප්පාට සිරි උක්කුවා කතා කරා. ආ උක්කුවා වරෙන් යන්න ඉස්කෝලේ යන්න. අම්මට සිරි උක්කුව. මොකද බං උඹේ කකුල් දෙකට වෙලා තියෙන්නේ? මම උදේ දත් මදින්න යද්දි ෆ්‍රිජ් එකේ දොරේ හැප්පිලා මාව වැටුණා බං ඊට. උඹටත් වෙන්නේ මාර වැඩ බං. යම යම ඉස්කෝලේ යම පරක්කු වෙනවා. ඊ අද බස් එකක් එන්නේ නැති ලයින් එකක් නේද බං තියෙන්නේ. ඒක නම් ඇත්තේ. ඒත් දන්නේ අපි යමන්ද පයින් එහෙනම්. ළඟනේ බං තියෙන්නේ. යමන් නේද බං එහෙනම්. යම යම. අම්මට සිරි කොල්ලෝ ටික ඉන්නවද තඩි බඩේ එළියේ? ඉන්නව නේද උන් ටික? මේ කොල්ලොන්ට කියන්න නිවුස් එකක් තියෙනවා. ඒ මොකද්ද බං? අද බණ්ඩාර සර් විතරයි බං ඇවිල්ලා. නෑනේ සිරාවට. මේ ඒක නෙමෙයි යමන් පන්තියට ගිහිල්ලා. ඔෆිස් එකෙත් කවුරුත් නෑ නේද බං? ඔව් බං අද පිනත් ඇවිල්ලා නැද්ද ඔය? ළමයි ඕගොල්ලෝ ගිහිල්ලා අද එළිය අස් කරන්න. අද ලොකු අයියලාට විභාග නිසා ඕගොල්ලොන්ට වැඩ කරන්න නෑ අද. අඩේ සුපිරි නේ බං. හරි හරි සර් අපි ගිහිල්ලා එන අස් කරන්න. මේ මෙහෙම කරමු දෙන්න දෙන්න අස් කරමු. උඹලා එහා පැත්ත අස් කරා අපි මේ පැත්ත අස් කරන්න. හරි හරි බං අපි එහෙනම් එහා පැත්ත අස් කරන්න. අම්මට සිරි. ඒ ඔක්කොම මේ මෙතන තියෙන CCTV කැමරාවේ ඒ ඉන්න ළමයි ඔක්කොම පේනව නේද බං? අපිව පේනවා ඇති නේ බං. උඹ දැන් ඕක ඔබන්න දාහේ වැඩ කරහන්කෝ. මං විතරනේ බං වැඩ කරන්නේ. හරි හරි බං වැඩ කරන්න උඹ පොඩ්ඩක් කරහන්. මේ ඒක නෙමෙයි බං. දැන් අස් කරා ඇති. අපි යමන් එළිය පැත්තට ගිහිල්ලා. මේ කම්මැලි නේද බං නිකන් ඉඳිද්දි. අපි මොකක් හරි කරමුද? ඔව් බං මොකක් හරි කරමු. මේ මෙහෙම කරමු. අපි තේරවිලි අහමු. අන්න වැඩේ තේරවිලි අහමු. හරි මෙහෙම කරමු. මං මුලින්ම අහන්නද එහෙනම්? ආ අහපන්. රෙද්ද අස්සේ කූරු කූරු. දන්න එකෙක් ඉන්නවා නම් කියහන්කෝ බලන්න. මේ මං දන්නවා. සබත් දෙක නේද බං? නෑ නෑ වැරදි. හරි හරි මම දන්නවා. කුඩේ නේද බං? ඔව් ඔව් උඹ හරි. ඔන්න එහෙනම් උඹලගෙන් දෙවෙනි තේරවිල්ල අහනවා ඈ. ගහක් උඩින් මුවෙක් පැන්නා. ආ ඒක නම් මම දන්නවා. දේවානම්පියතිස්ස නේද බං? ආ ඒක දන්නේ නැද්ද? එහෙනම් නෑ නෑ මං දන්නවා. කෙහෙල් මුව නේද බං? ආ හරි හරි උඹ හරි. ඔන්න තුන්වෙනි තේරවිල්ල. නගිනවා, ගහනවා, මිරිකනවා, යනවා. ඈ යකෝ ඒ මොන තේරවිල්ලද බං ඔය අහන්නේ? ඒකනේ බං ඔය මොනවාද බං ඔය අහන්නේ? නෑ නෑ මේක උඹලා හිතන කුණු හරපයක් නෙමෙයි. අඩේ අපි දන්නේ නෑ බං උඹම කියහන්. අයියෝ බං ඒකවත් දන්නේ නැද්ද? බයිසිකලේ බං බයිසිකලේ. තේ නේ මං කියන්න හැදුවා විතරයිනේ උඹ කිව්වේ. අනේ පලයන් බං යන්න..